ආයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද අපි තේ බොනකොට ස්නැක් එකක් විදියට කන්න ක්‍රිස්පි ගතියට හැපෙන රසම රස සැර බිස්කට් හදන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක හදාගන්නේ කොහොමද කියලා. ඒකට ඉස්සෙල්ලම මම පාන් පිටි කෝප්ප 1යි කාලක් මේ විදිහට පෙනේරයකට දාගන්නවා. ඊළඟට ඒකටම කඩල පිටි කෝප්ප කාලකුත් මම එකතු කරගන්නවා. එකතු කරගෙන ඉවර වෙලා ආපසෝඩ තේ හැඳි 8න් එකකුත් මම දාගන්නවා. දැන් අපි මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදිහට හලා ගන්න ඕනේ. හරි, දැන් අපි ඒ ටිකත් හලාගෙන ඉවරයි. දැන් ටිකකට මේක පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට වතුර කෝප්ප 1/2ක් දාගන්නවා. ඊළඟට ඒකට මිරිස් කුඩු තේ හැඳි 2ක්, තුණු කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක්, ඒ වගේම සූදුරු තේ හැඳි භාගයක් මම එකතු කරගන්නවා. දැන් අපි මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර කරගෙන වතුර එක ටිකක් නටනකම් ලිපේ තියෙන්න දෙන්න ඕනේ. ඔන්න දැන් වෙනකොට වතුර එක හොඳට රත් වෙලා ටික ටික නටාගෙනයි එන්නේ. මේ වෙලාවේදී මම මේකට ඉස්සෙල්ලා පැත්තකින් අරන් තියාගත්ත හලපු පිටි මිශ්‍රණය මේ වගේ එකතු කරගන්නවා. හරි, ඒ ටික එකතු කරගෙන ඉවරුනහම අපි මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදියට කලවම් කරගන්න ඕනේ. ඒ වගේම මේ ටික කලවම් කරගන්න වෙලාවේදී ලිපේ ගින්දරත් හොඳටම අඩු මට්ටමක තියාගන්න. මේ විදිහට එකට එකතු වෙන පදමෙනකම් හොඳට පිටි ටික මිශ්‍ර කර කර ලිපේ තියාගන්න ඕනේ. ඔන්න දැන්නම් හරි ගානට ඇවිත් තියෙන්නේ. මම ලිප ඕෆ් කරලා මේක වෙනම භාජනයකට අයින් කරගන්නවා. ඊළඟට ටිකක් වෙලා මේකට නිවෙන්න දීලා අතින් හොඳට මේ පිටි ඩෝ එක නීට් කරගන්න ඕනේ. මේ විදිහට ටිකක් වෙලා පිටි ඩෝ එක නීට් කරගෙන මම මේ ඩෝ එකට පොල් තෙල් ස්වල්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ තවත් විනාඩි 4-5ක් විතර මේක හොඳට නීට් කරගන්න ඕනේ. මේ වෙලාවේදී තවමත් ඩෝ එක ඇලෙනවා වගේ නම් තව පොල් තෙල් ටිකක් අතට අරගෙන ඩෝ එක වටේටම ගාගන්න. හරි, ඔන්න දැන් අපි පිටි ඩෝ එක නීට් කරගෙන ඉවරයි. ඊළඟට මම මේ වගේ පැතලි ලෑල්ලක් අරගෙන ඒකට පිටි ටිකක් ඉහලා ලෑල්ල වටේටම හොඳට ගාගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත පිටි ඩෝ එකෙන් මේ විදිහට පොඩි පිටි බෝලයක් අරගෙන ඒක ලෑල්ල උඩින් තියලා හොඳට තුනී කරගන්න ඕනේ. මෙහෙම තුනී කරගෙන යද්දී පිටි එක ඇලෙනවා වගේ නම් මේ විදිහට දෙපැත්තටම පාන් පිටි ටිකක් ගාගන්න. එතකොට ඇලෙන ගතිය අඩු වෙනවා. එහෙම ගාගෙන ඉවර වෙලා ආයෙත් මම ඩෝ එක හොඳට තුනී කරගන්නවා. සාමාන්‍යයෙන් මේක ගොඩක් ඝනකව අඩු රොටියක් වෙනකන් තුනී කරගන්න ඕනේ. කොහොම වුණත් එක දිගටම එක පැත්තක්ම ගොඩක් වෙලා තුනී කරගන්න එපා. එහෙම වුණොත් පිටි ඩෝ එක හැමතැනම ඇලෙන්න පුළුවන්. ඒක හින්දා එක පැත්තක් ටිකක් තුනී කරලා දෙපැත්තෙම පිටි ටිකක් ගාලා මේ වගේ පැත්තෙන් පැත්ත මාරු කර කර තුනී කරගන්න. එතකොට අපිට ලස්සන තුනී රොටියක් හදාගන්න පුළුවන් වෙනවා. හරි, දැන් මේ පිටි ඩෝ එක තුනී කරගෙන ඉවරයි. ඊළඟට මම මේ වගේ මල් කටයකකින් මල් ටික කපා ගන්නවා. මේකෙදි ඔයාලට කැමති හැඩයක මල් කටයකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා ගන්න මල් කටයකේ පොල් තෙල් ටිකක් ගාලා මේ වැඩේට පාවිච්චි කරන්න. එතකොට ඇලෙන්නේ නැතිව මල් ටික කපා ගත්ත හැකි. ඒ වගේම අපි මේක තුනී කරගන්නකොට දෙපැත්තෙම හොඳට පිටි ගාලා තුනී කරගත්ත හින්දා කටර් එකටම මල් ටික ගැලවෙලා එනවා. එහෙම වෙලාවට බොහොම පරිස්සමට ඒක ගලබලා පැත්තකින් තියාගන්න. මේ විදිහට අපි ඔක්කොම පිටි ටික තුනී කර කර මල් ටික කපා ගන්න ඕනේ. හරියට පිටිපදම හදාගෙන තුනී කරගත්තොත් මේ වගේ ඔක්කොම මල් ටික ලස්සනට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඉතුරු වෙන ටික ආයෙත් අනලා තුනී කරලා මල් කපා ගන්න.
ඔක්කොම ටික හදාගන්නකම් අපි මේ මල් ටික පැත්තකින් අරන් තියාගන්න ඕනේ. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත ඔක්කොම මල් ටික. ඊළඟට මම මේ විදිහට තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගන්නවා. දැන් අපි ඒකට හොඳට රත් වෙන්න දෙමු. තෙල් ටික රත් වීගෙන එනකොට අපි හදාගත්ත මල් ටික ටික තෙල් එකට දාලා රන්වන් පාට වෙනකම් බැදගන්න. මම මෙතනදී පොල් තෙල් ගොඩක් එකපාර තාච්චියට දාගත්තේ නැහැ. ඒකට හේතුව තමයි අපි මේ බදින්න පාවිච්චි කරන පොල් තෙල් ආයෙ භාවිතා කරන්න හොඳ නැති හින්දා. ඒ නිසා ඔයාලා ගන්න පොල් තෙල් ප්‍රමාණය මත එකපාරකදී බෙදගන්න මල් ප්‍රමාණය තීරණය කරන්න. ටිකක් වෙලා ඒ පැත්තට බැදෙන්න දීලා මම මල් ටික මේ වගේ අනෙක් පැත්ත හරව ගන්නවා. දැන් මේ පැත්තටත් ටිකක් වෙලා බැදෙන්න දෙමු. මේ විදිහට පැත්තෙන් පැත්ත මාරු කර කර මල් ටික රන්වන් පාටට හැරෙනකන් අපි බැද ගන්න ඕනේ. ඔන්න දැන් නම් මේ ටික හරි ගානට බැදිලා තියෙන්නේ. මම මේ විදිහට ඒ ටිකේ තෙල් බේරගෙන පේපර් සර්වියට් එකක් උඩින් තවත් තෙල් බේරෙන්න අරන් තියා ගන්නවා. මේ වගේ ඔක්කොම මල් ටික අපි බැද ගන්න ඕනේ. දැන් තෙල් ටික රත් වෙලා තියෙන නිසා එක සෙට් එකක් බැද ගන්න විනාඩි දෙකක්වත් යන්නේ නැහැ. ඒ නිසා එකම පැත්ත වැඩි වෙලාවක් තියාගන්නේ නැතිව පැත්තෙන් පැත්ත මාරු කර කර ඉක්මනටම මේ ටික බැද ගන්න අපිට පුළුවන් වෙනවා. හරි, දැන් මේ ටිකත් හොඳට බැදිලා තියෙන්නේ. මම ඒ ටිකත් තෙල් බේරගෙන අයින් කර ගන්නවා. මේ බලන්න ඒවැ ක්‍රිස්පි ගතිය. මේ තියෙන්නේ ඒ විදිහට අපි බැදලා තෙල් බේරෙන්න තියාගත්ත ඔක්කොම මල් ටික. ඊළඟට මම මේකට මිරිස් කුඩු තේ හැඳි 1/2ක් විතර එකතු කරගන්නවා. ඔයාලට තව ටිකක් සැර වැඩිපුර ඕනේ නම් තව වැඩිපුර මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේකට ලුණු කුඩු තේ හැඳි භාගයකුත් මම දාගන්නවා. දැන් මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදියට අතින් කලවම් කරගන්න ඕනේ. කලවම් කරගෙන ඉවර වෙලා මේ ටික හුලං වදින්නේ නැති විදිහට භාජනයකට දාලා අරන් තියාගන්න. මේ තියෙන්නේ ඒ විදිහට අපි ක්‍රිස්පි ගතියට හදාගත්ත රසම රස සැර බිස්කට්. බලන්න යාළුවනේ ඒ ටික කොච්චර අපූර්වට ලස්සනට ඇවිත් තියෙනවද කියලා. දැක්කමත් කන්න ආස හිතෙනව නේද? ලස්සන වගේම තමයි මේ බිස්කට් හරිම රසවත්. එහෙනම් ඔයාලත් ගෙදරදී මේ විදිහට සැර බිස්කට් හදලා රස අපිටත් කියන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ අදහස් අපිට ගොඩාක් වටිනවා. මේ වගේම තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.